අපි ආදරණීය අපේ ජනතාවෙන් අපි අපි මේ මේ රට පාලනය කරන අපේ අතිගරු ජනාධිපතිතුමාගෙන් ඉල්ලන්නේ මේ වටට හක් ගාලා යූරිටියක් ගෙන්න දෙන්න. අපි මේ එන අවුරුද්ද අපේ අයින්සක පොඩි උන්ට කන්න දෙයක් නැහැ. බොන්න දෙයක් නැහැ. මොනවද අපි ගෙනත් දෙන්නේ? අපිට රට පාලනය කරන්න බෑ. අපි තේගු වියෝ. හැබැයි ඩොලර් හොයන්නේ අපි. ඇත්ත සාත්‍රය අපි ළඟ දෙන්නේ. මේ රට ගොඩක් පාලනය වෙන්නේ තේ, කුරුඳු, රබර්, එළවලු හැමදේම භෝග වෙලින් මේ රට පෝෂණය වෙන්නේ. ඉතින් දෙයියනේ මාධ්‍ය මම හදවත ස්තුති පුද කරනවා. මේ වගේ අපට අවස්ථාවක් ලබා දුන්නට අපි දකුණු පළාතේ මම බස් එකෙන් තමයි මෙතනට ආවේ. ඉතින් මේ වගේ මේ දුක කියා ගන්න බැරුව තමයි මේ මේ කුරුඳුගස් මගේ ළඟ තියෙන අක්කරපහ. මම ලස්සවිස්සකේ කුරුත්තන්න. අද අපිට කර කියා ගන්න දෙයක් නැහැ. මේවට යූරිය අත්‍යවශ්‍යයි. යූරිය නැතුණු මාධ්‍ය මේ තේ ඉඩම් ඔක්කොම කුරුඳු ඉඩම් ඔක්කොම අතහැරලා තියෙන්නේ. මේ තේ තේ දැල්ලා ගැන විතර කතා කරන්න එපා. මේවා කතා කරන්න. මේවා මේවා තේ දැල්ලුවගේ නෙමෙයි. රත්තරන් මහත්මිය මේවා තේ මේ කුරුඳු කිලෝ රුපියල් 3000යි. අපි ගේන සල්ලි පෝරකවර දාම මේ මේක තලුවහම ගමට බකන්න දෙනවා. අපි අපි ළඟ වැඩ කරන 10ක් විතර කුරුඳු කොළ ටික එකතු කරන් යන තෙල් හිඳිට තෙල් බෝතලයක් කීයද? රුපියල් 9000යි 10000යි මේ කුරුඳු තෙල් බෝතලයක්. ඉතින් දැන් කුරුඳු කොළ නැහැ. මිනිස්සු කුරුඳු මේවා කට්ටා කට්ටා තලන පොඩි පොඩි අතු කැලි එකතු කරන සිස්ටම් එකක් ඉන්නවා. ඉතින් ඒවා ඒවා ඒ කච්චියට වැඩ නැහැ. මේ අපේ සිළු කර්මාන්ත අපි අපට ආණ්ඩිය මුකුත් ඕනේ නැහැ. අපි ආණ්ඩිය මුකුත් ඉල්ලන්නේ නැහැ. අපිට ළඟ අපි ළඟ ගෙවල් මාලිගාව ළඟ හදාගෙන තියෙන්නේ අපි මේ වගේ වැඩ පෙන්නලා. අපි මේ අපි පොළොවේ හැප්පෙන මිනිස්සු අපට සහයෝගයක් දෙන්න අපට සහයෝගයක් දෙන්න අපි මාධ්‍යට කියන්නේ අනේ දෙයියෝ මේවා මේ හැම මාධ්‍යාලෙම කියන්නේ උඹලතුමාලට පිළිසිද දෙනවා මෙන්න මේවා පෙන්වන්න ඔය ඔය 225 දෙනා පෙන්වන්න එපා අපේ අම්මලා තාත්තා මගේ තාත්තා ඉන්නවා අම්මා ඉන්නෝ ඒගොල්ලෝ ටීයක වහනවා වැඩන්නේ කියලා අද මගේ මගේ අම්මා මා එහා ගෙදර ලොකු අම්මලා කතා කරලුවා කාඩ් එකකින් එන්න අද අපි සුදු පුතා මේ කොළඹ යනවා කියලා මේක අත්තරා ඉතින් අන්න එහෙම අපේ ආදරණීය ජනතාව ඉන්නෝ ඉතින් ඒක හන්ද මෙන්න මේවා පෙන්වන්න මෙන්න මේවයි කර කියා ගන්න එන්න අවුරුද්ද අපිට කන්න වෙන්නේ නැහැ අපි හැමදාම ජනවාරි පළවෙනි දිනේනකොට අපේ ගෙවල් වල කිරිපත් වෙන පොලිමේ මොකද කුරුඳු කිලෝ 10ක් තලාගත්ත සල්ලිනේ දෙයියෝ අද කො කුරුඳු තලන්නේ බුදුහාඳුර මට බස් එක යන සිද්ධ කරන්න එපා කුරුඳු කිලෝ එක තලන්නේ දෙන්නේ නැහැ තැලෙන්නේ නැ මොන විදිහව මේව ගලවන්න බෑ මේ පිත්තල පොල් දෙන්නේ නෙමෙයි යකඩ පොල්ලක් ගෙනා මහත්ය මේව ගලවන්න බෑ මේ සල්ලි තේරුම් ගන්න අපේ අපි අපි සල්ලි නිෂ්පාදනය කරන්න මේ ඩොලර් ගේන්නේ අපි මේ ලංකාවේ දින රුපියල් 5000 වැඩන්නේ නැහැ. මේ පැටවුවා නම් මේ කාලා ගන්න හැත්ත. ඩොලර් නේද මේ ලංකාවට? ඩොලර් නේද? ඉතින් මේ ඒ වගේ අපි ආම්සතරනලා ඉන්නේ අපිට සහායක දෙන්න. හාල් කිලෝ එක අදාන්තසන, හාල් කිලෝ 130යි 140යි. පරිප්පු කිලෝ එක රුපියල් 300යි. කන්න විදියක් නැහැ. රටළු කිලෝ එක රුපියල් 300යි. අපේ අම්මල දාතරා රුපියල් 800ක් අරගෙන අවසත් ගලු කරලා ටවුන් එකට ඉන්න බඩු ගිනියන්. අසලැසි කඩේකින් ගන්න. උණු ගිනි කපුටක ටක් ගාලා ගාන ගහලා ගිනියන් දෙන්නේ නැහැ. බඩ ගින්න ඉන්නේ. මේ මේ ජනවාරි පළවෙනි දිනේකොට අපිට කර කියා ගන්න දෙයක් නැතිනේ මේ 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 පරාදික මේ ගහේ තියෙන්නේ අපි මේක යූරිය දැම්මම නම් අපිට සල්ලි ඕනුනා නම් අපේ නංගිට මල්ලිට දෑවැද දෙන්න ඕනුනා නම් අපි මාස 3ක් විතර තියලා යූරිය පාරක් ගහනවා ගැහුවාම දෙයියෝ ලක්ෂ 10ක් විතර පටස් කාලා කුරුන් තලන මාසෙ සල්ලිනේ කහගේ තරහ යන්න ඕනේ නැහැ අපිට සල්ලි ගේන්න අපි හදා රටට බරක් නැහැ ආණ්ඩුවට බරක් නැහැ උඩට බරක් නැහැ බිමට මහ පොළොව විතරයි අපිට පෝෂණය කරන්නේ මහ පොළොවෙන් එන දේ අපිට දෙන්න යූරියා ටික අත්‍යවශ්‍යයි දැන් මේ අපේ පාලකයෝ කියන යූරියා එවන්නේ නැහැ කියලා යූරියා විනතුරු මහත්ය විතරයි මේ කුරුදු අපේ පැත්තේ තියෙනවා කුරුදු අක්කර 5000කට වඩා මගේ මගේ ටිකේ මට අක්කර පහක් ඉතින් මේ කුරුන් තර කැලෙන්නේ නැහැ මේකේ මේ කුරුන් තරන කාලේ අපි මේ අවුරුද්ද කන්නේ ජනවාරි පළවෙනිද කනකොට මහත්වෙයෝ අපි මේ මාසේ 20 විතර තලන්න පටන් ගන්න ටිකක් කන්න එතන ඉඳන් අපි සල්ලි හොයනවා ඇයි මේ ආණ්ඩුවට බරක් නැති මිනිස්සුන්ට ඇයි මේ පෝර කොට දෙන්න බැරි